අයිබෝවන් අපි අද රස නිවසින් සෝයා ෆින්ගර්ස් හදන්නයි යන්නේ. අපි බලමු මොනවද ඕන කරන්නේ කියලා. මුලින්ම සෝයා ග්‍රෑම් 100ට ප්‍රමාණය මෙතන තියෙන්නේ. උණු දිය දාලා තම්බලා වතුර මිරිටලා හොඳින් අඹර අරගෙන තියෙන්නේ. ඊළඟට ග්‍රෑම් මිරිස් කුඩු තේ හැන්දක් පමණ, කෝන් පිටි මේස හැඳි දෙකක් පමණ, ලුණු අවශ්‍ය පමණ. මම මෙතන එළවලු සුප් රැටයක් පාවිච්චි කරනවා වැඩිපුර රසයක් දෙන්න. ඊළඟට පාන් පිටි පොල් කිරි මිශ්‍ර උකු බැටරයක් හදාගන්න. බිස්කට් කුඩු තවරා ගැනීමට. දැන් අපි සෝයා ෆින්ගර්ස් හදන්න යන්නේ. මුලින්ම එළවලු සුප් රැටය දාලා මේකට ග්‍රෑම් මිරිසුත් දාලා හොඳින් මිශ්‍ර කරන්න ඕනේ. එළවලු සුප් රැටයක් අවශ්‍යම නැහැ. ඔයාලට කැමති නම් නිකන් ග්‍රෑම් මිරිස් ලුණු දාලත් මේක හදන්න පුළුවන්. ඊළඟට කෝන් පිටි අපි එකතු කරනවා. අන්තිමට ලුණු කුඩු අවශ්‍ය පමණට එකතු කරගන්න ඕනේ. දැන් හොඳින් සියල්ලම හොඳින් කවලම් කරන්න. සියල්ලම හොඳින් කවලම් කරාට පස්සේ අපි මේ විදිහට කුඩා ප්‍රමාණයක් අරන් ෆින්ගර්ස් විදිහට එහෙම අතින් හදන්න ඕනේ. ඉන්පසු අපි මෙය බැටරට දාලා අන්තිමට බිස්කට් කුඩු තවරලා ඊළඟට උරලා මේ සෝයා ෆින්ගර්ස් ගැඹුරු තෙලේ බෙදගන්න. තාමත් පහසුවෙන් හදන්න පුළුවන් නිර්මාංශයට හොඳ රසවත් කෑමක්. දැන් අපි රස නිවසින් සෝයා ෆින්ගර්ස් හදලා ඉවරයි. මේක හදන්න ඉතාම පහසුයි. හරිම රසවත් නිර්මාංශයට විශේෂයි. ඔයාලත් අත් හදලා බලලා රස බලලා අපිට කියන්න.